ඉතින් අපි අද බලමු ඇපල් කොබ්ල කියන රසවත් අතුරුපස හදාගන්නේ කොහොමද කියලා. අපි එහෙනම් මේ රසවත් ඇපල් කොබ්ල හදාගන්න අවශ්‍ය කරන්නේ මොනවද කියලා බලමු. apple, cornstarch, brown sugar, ලුණු, සාදික්කා, කුරුඳු කුඩු, lemon ගෙඩියක zest එකයි, juice උයි අරගන්න lemon ගෙඩියක් අරන් තියෙනවා. වතුර, vanilla, පිටි, සීනි, baking powder, ලුණු, melted butter, fresh milk, topping එකට සීනි, කුරුඳු කුඩු අරගෙන තියෙනවා. බේකින් ඩිෂ් එකේ පැම් ටිකක් තවරනවා. පැම් නැත්නම් තෙල් උනත් තවරන්න පුළුවන්. ඇපල් ගෙඩි වල පොත්ත පීලර් එකකින් හරි පිහියෙන් හරි කපලා අයින් කරනවා. පොතු ඇරපු ඇපල් මේ විදිහට කෑලි කපනවා. මේ වගේ කපලා මෙන්න මේ වගේ විදිහට කෑලි කපනවා. මේ වගේ පෙති වගේ කපන්නත් පුළුවන්. එහෙම නැත්නම් කොටු කෑලි වගේ කපන්නත් පුළුවන්. ඔයාලට කැමති විදිහකට කපන්න. සෝස් පෑන් එකට ඇපල් ටික දාලා වතුර එකතු කරනවා. දුඹුරු සීනි එකතු කරනවා. කුරුඳු කුඩු එකතු කරනවා. cornstarch එකතු කරනවා. lemon ගෙඩියක zest එක grate කරනවා. ලුණු එකතු කරනවා. සාදික්කා grate කරනවා. lemon juice මේස හැන්දක් එකතු කරනවා. vanilla තේ හැන්දක් එකතු කරනවා. medium heat එකේ ඇපල් ටික විනාඩි 3ක් විතර උයනවා. වතුර ටික හිඳිලා මේ වගේ ඝනකම වේගෙන එනකොට ලිප ඕෆ් කරනවා. කලින් පැම් තවරපු බේකින් ඩිෂ් එකට ඇපල් ටික දානවා.
තුනී කරලා ලෙවල් කරනවා. මේ වගේ වෙනම බෝල් එකකට පාන් පිටි ටික එකතු කරනවා. සීනි එකතු කරනවා. පාන් පිටි සීනි ගෑරුප්පුවකින් මිශ්‍ර කරනවා. මෙල්ටඩ් බටර් එකතු කරනවා. ෆ්‍රෙෂ් මිල්ක් එකතු කරනවා. ලුණු එකතු කරනවා. බේකින් පවුඩර් එකතු කරනවා. ගෑරුප්පුවෙන් හොඳින් මිශ්‍ර කරනවා. මේ වගේ හදපු බැටර් එක ඇපල් ටික උඩින් දානවා. ඇපල් ටික වැහෙන්න මේ විදිහට ස්පැචුලා එකකින් තුනී කරනවා. ටොපින් එකට අරගත්ත කුරුඳු කුඩුත් සීනිත් මිශ්‍ර කරනවා. මේ බැටර් එක උඩින් මේ විදිහට ඉහනවා. ෆැරන්හයිට් 350ට එහෙම නැත්නම් සෙල්සියස් 177ට ප්‍රීහීට් කරපු oven එකේ විනාඩි 30ත් 40ත් අතර වෙලාවක් බේක් කරනවා. මේ තියෙන්නේ හරියටම විනාඩි 40ක් බේක් කරපු ඇපල් කොබ්ලර් එක. අපි එහෙනම් මේ ඇපල් කොබ්ලර් එක සර්ව් කරන හැටිත් බලමු. ඉතින් මේ වගේ බෝල් එකකට දාපු ඇපල් කොබ්ලර් වලට උඩින් අයිස්ක්‍රීම් ස්කූප් එකක් දාලා රස වැඩි කරගන්නත් පුළුවන්. එහෙම නැත්නම් අයිස්ක්‍රීම් නැතුව උනත් අරගන්න පුළුවන්. ඉතින් ඔයාලත් මේ වගේ ඇපල් කොබ්ලර් එකක් try කරලා බලන්න. ඉතින් අතුරුපසට හදපු ඇපල් කොබ්ලර් වලට ඔයාලත් කැමති නම් like එකක් දාලා comment එකක් දීලා ජානකීස් කිචන් එක subscribe කරන්න අමතක කරන්න එපා. ඒ වගේම subscribe button එක ළඟ තියෙන පුංචි bell icon එක click කරොත් ඔයාලට මේ වගේ අලුත්ම වීඩියෝ බලා ගන්නත් පුළුවන්. ඔයාලා හැමෝටම සුබ දවසක්.